අයිබෝන් ඔයගොල්ලෝ හැමෝටම ඉතින් සවුන්ඩ් ඔෆ් ස්ටනින් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අපි ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එක තුනේ ඔයාලට අරගෙන ආවිල්ලා තියෙන්නේ ලෝකේ ලස්සනම රටක් වෙන ජෝර්ජියාව පිළිබඳව. ඉතින් ජෝර්ජියාවේ බලන්න පුළුවන් ලස්සනම තැන් කිහිපයක් පිළිබඳව මම වීඩියෝ එක තුනේ අන්තර්ගත කරලා තිනවා. ඒ වගේම මම ඔයාලට ආරාධනා කරනවා දිගටම මේ වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා. ඉතින් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න අනිවාර්යෙන් අපි මින් ඉදිරියට ලස්සන වීඩියෝස් ඔයගොල්ලන්ට අරගෙන එනවා.